Hello guys, කොහොමද? ඉතින් අද පොඩි ටිප් එකක් කියලා දෙන්න තමයි වීඩියෝ එක කරන්නේ. ඔයගොල්ලෝ දන්න ඇති මෙන්න මේ වගේ රවුටර් එකක් එහෙමත් නැත්නම් ප්ලග් ස්ට්‍රිප් එකක් අපිට බිත්තියට මවුන්ට් කරන්න වගේ ඕන වුණොත් අපි දන්නවා මෙතන ඇන දෙකක් තියෙනවා. ඉතින් බිත්තියට හරි නැත්නම් ටේබල් එකක හරි කොහේ හරි සර්ෆේස් එකකට මේක මවුන්ට් කරන්න අවශ්‍ය වුණොත් අපිට ඕන වෙනවා මෙන්න මේ ගානටම හිල් දෙකක් විදලා ඇන දෙකක් දාගන්න. ඉතින් හුඟක් වෙලාවට ඔයගලන්ට වෙලත් ඇති මේක අපි කොච්චර මැනලා කළත් ඒක පොඩ්ඩක් හරි එහෙට මෙහෙට වෙනවා. ඉතින් ඒකට ලේසි විදිහක් තියෙනවා ඒක කරන්න. ඉතින් මම ඒක තමයි අද වීඩියෝ එකෙන් ඔයගලන්ට කියලා දෙන්නේ. ඉතින් ලොකු දෙයක් නෙමෙයි. ඔයාලට මේකට ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ වගේ කොළ කෑල්ලක්. කොළ පටියක් මේක මේ දුරට වඩා දිගට තියෙන පටියක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට සෙලෝ ටේප් එකක් යූස් කරන්න පුළුවන්. ඉතින් මෙහෙම එකක් තියෙනවා. දැන් ඔයා සෙලෝ ටේප් එකක් යූස් කරද්දී ඔයා පොඩ්ඩක් බලන්න ඕනේ සර්ෆේස් එක මොකක්ද මේක හිල් දෙක විද ගන්න යන්නේ කියලා. මොකද බිත්තිය වගේ සෙලෝ ටේප් එකක් දැම්මොත් සමහර ලාවට ගලවනකොට පේන්ට් එකත් එක්ක එන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක ඔයා ඩිසයිඩ් කරන්න මොන එකද ඔයා යූස් කරන්න කියලා. ඉතින් මම ටේප් එක යූස් කරලා පෙන්නන්නම්. ටේප් එක යූස් කරන එක පොඩි ලේසියක් තියෙනවා. මොකද අපට ආයේ තියෙන සර්ෆේස් එක ඇලෙව්වට පස්සේ ලේසියෙන් හිට මිට වෙන්නේ නැහැ. ඒකට ලේසි කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ මෙන්න වගේ සෙලෝ ටේප් එකක් අලව ගන්න. මෙන්න මේ වගේ මේ දෙකට උඩින්. එතකොට ඔයගලන්ට පැහැදිලිව මේ දෙක පේනවා සෙලෝ ටේප් එකේ තියෙන වාසිය එකයි. ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ මෙන්න මේ හරියට මැද ඔයාලට තියෙන්නේ පොඩි මාක් එකක් පෑන් එකකින් දාගන්න. ඉතින් ඔන්න ඕක තමයි මේකේ තියෙන රහස. මොකද මේක දැන් අපි ගලවලා ගත්තට පස්සේ ඉතින් මේකේ තියෙනවා අර අපි මාක් කරපු පාර. ඉතින් මේක පුළුවන් අර බිත්තියේ හරි එහෙම නැත්නම් තව වගේ සර්ෆේස් එකේ මෙන්න මේ විදිහට කෙලින් අලවගෙන මෙන්න මේ වගේ. එතකොට ඔයාලට මේ පොයින්ට් දෙක තමයි ඔයා හරියටම ඇන දෙක දාගන්න ඕනේ. ඉතින් මම පොඩ්ඩක් මේ එකේ මේක දැනට අපිට අවශ්‍ය නැහැ මේ කොහොමද මවුන්ට් කරගන්න. මම මේක මේ ලීයේ මෙන්න මේ රවුටර් එක මෙන්න මේ ලීයේ මවුන්ට් කරලා පෙන්නන්නම් ටක් ගාලා. ඉතින් මෙන්න මේ විදිහට ඇන දෙක දාගත්තට පස්සේ අපිට පුළුවන් ටේප් එක ගල්ලා දාන්න. ඉතින් මේක හරියටම මේකට මවුන්ට් කරනවා 100%ක් හරියටම හරි. කිසිම ඉෂුවක් වෙන්නේ නැහැ. හරියටම සෙට් වෙනවා. දැක්කනේ? හරියටම හරි. ඉතින් කොච්චරනත් මට උනත් ඕන තරම් වෙලා තියෙනවා මම ටේප් එකකින් මැනලා ඉස්සර මේ ට්‍රික් එක දන්නේ නැති කාලේ කරද්දි පොඩ්ඩක් අනිවාර්යෙන් එහෙට මෙහෙට වෙනවා. හැබැයි මේකේ එහෙම වෙන්නේ නැහැ. මේ විදිය 100%ක් සාර්ථකයි. ඉතින් ඒක සමහර අය දන්නා සමහර අය හුඟක් අය දන්නේ නැහැ තාම. ඉතින් දන්න එක ලොකු දෙයක් නෙවෙයි උනාට එකපාරට ඉතින් මේ වගේ වැඩක් කරන්න ගියාම ඔළුවට එන්නේ නැහැ. ඉතින් ඒක නිසා තමයි මේ ටිප් එක මම ඔයාලට අද කියලා දුන්නේ. ඉතින් මේකම තමයි මේකෙනුත් කරන්නේ. මෙතනදි පොඩ්ඩක් අර පේන්නේ නැති නිසා ඔයාලට පොඩ්ඩක් මේක තියලා මෙන්න මෙහෙම තද කරලා ඔයාලට ඒ හෝල්ස් දෙක මේකේ මාක් කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලා මෙතනින් පෙන් එකකින් ඔයාලගේ මාක් එක දාගන්න ඕනේ. ඉතින් අද වීඩියෝ එකේ ඔන්න පොඩි ටිප් එකක් කියලා දුන්නා. ඉතින් මේක හුඟක් වෙලාවට ඕනේ වෙයි ගෙදර මොන හරි ඔය මේ වගේ දෙයක් මවුන්ට් කරනකොට හෑන්ග් කරනකොට හුඟක් වෙලාවට පවර් ස්ට්‍රිප් එකක් වගේ හෑන්ග් කරනකොට ඔයාලට මේ ටිප් එක අවශ්‍ය වෙයි. ඉතින් අද මේ පොඩි වීඩියෝ එකකින් ඔක තමයි කියලා දෙන්න තියෙන්නේ. මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා ලොකු දෙයක් නෙමෙයි. තේරෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. ඉතින් එහෙනම් අපි ආයි වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ගිහින් එන්න. බයි.